කියුකම්බර් සැලඩ් එක මසාලා රයිස්. අද ලන්ච් එක හදන්න එන්න මගෙත් එක්ක. තවමත් ඉතුරුබත් විසික් කරනවා නම් මේ රෙසිපි එක try කරලා බලන්නකෝ. අවශ්‍ය කරන හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. පුංචි පුංචි දේවල් ගොඩකින් කිසිම කෘත්‍රිම රසකාරකයක් නැතුව රසට ඉක්මනට හදා ගන්න පුළුවන් බත් එකක්. තෙම්පරාදුවක් හදාගෙන තක්කාලි එකතු කරන්න. ඊට පස්සේ සිසන් කරගත්ත බත් ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න. අවසානයේ දෙයඹුල් ටිකක් එකතු කරනවා. දැන් බත් එක ලෑස්ති. පිපිඤ්ඤ අච්චාරු හදන්න පොඩියට පිපිඤ්ඤ පෙති කපා ගන්න. ඊළඟට ලුණු, රතු සීනි, කෑලි මිරිස්, විනාගිරි, සොයා සෝස්. ඔච්චරයි. අච්චාරුව ලෑස්ති. කන්න පැය භාගයට විතර කලින් අච්චාරුව හදපුවම ඒක සීසන් වෙලා තියෙනවා. එතකොට හරියම රසයි. කලින් වීඩියෝ එකේ හදපු නන්නාරි සරුවත් එකට වදමල් වතුර දාගෙන ඔන්න දැන් ලෑස්ති වෙන්නේ අද ලන්ච් එක රස බලන්න. ගිහින් එන්න සුබ දවසක්.